ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ සියලු දෙනාම SL Jobs Ideas වීඩියෝ නාලිකාවට. ඔන්න අදත් මම අරගෙන ආවා ඔයාට නිවසේ ඉඳන්ම කරන්න පුළුවන් හොඳ සොයන් රැකියාවක්. ඉතින් මේක කාන්තා පිරිමි කිසිම ભેදයකින් තොරව ඒ වගේම රැකියාවක් කරන නොකරන ඕනෑම කෙනෙකුට කරන්න පුළුවන් සොයන් රැකියාවක්. ඉතින් ඔයාට මේ වගේ වීඩියෝ රාශියක් නරඹන්න අවශ්‍ය නම් ඔයා අදම මගේ channel එකත් එක්ක එකතු වුණ කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, bell icon එක click කරලා all කියලා දාලා තිබුණොත් ඔයාට පුළුවන් මගේ channel එකේ ඉදිරියේදී විකාශය කරන වීඩියෝ සියල්ලක්ම නරඹලා ඔයාට සුදුසුම සොයන් රැකියාව තෝරගන්න. මෙතෙක් මම සොයන් රැකියා රාශියක් පිළිබඳව තොරතුරු ඔයාට ගෙනල්ලා තියෙනවා. ඒවත් නරඹලා ඔයාට සුදුසු සොයන් රැකියාවක් තෝරගෙන හොඳ ආදායමක් ලබා ගන්න කියන ඉල්ලීම කරනවා. ඉතින් මම අද ඔයාට අරගෙන එන්නේ පහන්තිර නිෂ්පාදනය පිළිබඳව සියලුම තොරතුරු සහ 100% නිවැරදි දුරකථන අංකයක්. මේකේ තියෙන විශේෂත්වය තමයි මෙයාලා ඔයාගේ නිෂ්පාදන සියල්ල මිලදී ගන්නවා. අවශ්‍ය කරන අමුද්‍රව්‍ය සියල්ලත් මේ කියන දුරකථන අංකයට WhatsApp පණිවිඩයක් තිබ්බහම ඔයාට අවශ්‍ය කරන සියලුම තොරතුරු ලබා ගන්න පුළුවන්. ඒ නිසා ඔයා මම මේ WhatsApp අංකය දුන්න සැනින් ඔයා WhatsApp ගිහිල්ලා චුට්ටක් හොයලා බලන්න මේ කියන අංකේ WhatsApp ඉන්නවද කියලා. ඒ මොහොතේම ඔයා තොරතුරු ලබා දෙන්න කියන පණිවිඩය WhatsApp මැසේජ් එකක් විදිහට යවන්න. ඊට ටික වෙලාවකට පස්සේ ඔයාට අවශ්‍ය කරන සියලුම තොරතුරු මේ අංකය යටතේ ලැබේ. ඔයාට තියෙන්නේ එතනින් පස්සේ මේ සොයන් රැකියාවේ නිරත වෙලා ඔයාගේ නිෂ්පාදන ඔයාට කරන්න පුළුවන් මොනතරම් ප්‍රමාණයක්ද පහන්තිර නිෂ්පාදනයේ ඒ සියල්ල මේ දුරකථන අංකයේ හිමි අය විසින් මිලදී ගන්න සූදානම්. ඒ බව ඔයාට සපත කරගන්න පුළුවන් මේ WhatsApp පණිවිඩය යොමු කරාට පස්සේ. එයාලා ඔයාට අවශ්‍ය කරන මිල ගණන් සහ සාම්පලයක් ලබා දෙනවා. එයාලා කොයි විදිහද බලාපොරොත්තු වෙන්නේ මේ පහන්තිර වැල් තමා මිලදී ගන්නෙ. ඉතින් ඒකේ සාම්පල් එක ලබා දුන්නාට පස්සේ ඔයාට පුළුවන් ඒ ආකාරයට පහන්තිර සකස් කරලා ලබා දෙන්න. ඔයාට පැක් එකක් විදිහට තමයි එයාලගෙන් ලැබෙන්නේ මේ පහන්තිර මැෂින් එක සහ මේ අවශ්‍ය කරන අමුද්‍රව්‍ය සියල්ල ඊටරේදී පවා. එතකොට ඔයාට පුළුවන් ඒ ටික පළමු වතාවට මිලදී ගත්තට පස්සේ ඔයා නිෂ්පාදනය කරන සියලුම පහන්තිර එයාලට ලබා දෙන්න. ඉතින් ඒක බොහොම විශ්වාසවන්ත ආකාරයට තමයි එයාලා සිද්ධ කරන්නේ. ඔයාට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ටික කුරියර් සර්විස් එකෙන් ලැබෙන්න සලස්වනවා. එතකොට ඔයාට තියෙන්නේ ඒ ටික ලබාගෙන නිවසට වෙලා ඉඳගෙන පහන්තිර ටික නිෂ්පාදනය කරලා ඔවුන් ප්‍රකාශ කරන ආකාරයට එයාලට නිෂ්පාදනය ලබා දුන්නාට පස්සේ ඔයාට මුදල් අත්පිට මුදලට මෙයාලා මිලදී ගන්නවා. ඒ නිසා ඔයාට කිසිම ගැටලුවක් නැහැ. ඔයාට තියෙන්නේ ඒක ඒ විදිහට සොයන් රැකියාව දිගටම කරගෙන යන්න. ඉතින් මේ මම තව දෙයක් කියන්න ඕනේ. මේ පහන්තිර විතරක් නෙමෙයි අද හොඳ ඉල්ලුමක් තියෙනවා හඳුන් කූරු ඇසුරුම් කිරීමටත්. ඉතින් හඳුන් කූරු වලටත් කරන්න පුළුවන් ආකාර කීපයක් තියෙනවා. එකක් තමයි හඳුන් කූරු තොග වශයෙන් මිලදී අරගෙන ඔයාලා පැකට් කරලා වෙළඳපොළට නිකුත් කිරීම. තව එකක් තියෙනවා හිස් හඳුන් කූරු එහෙම නැත්නම් සුවඳ ගල්ලපු නැති හඳුන් කූරු ලබාගෙන ඔයාලා සුවඳ ගල්ලලා පැකට් කරලා අලෙවි කරන එක. අනිත් ක්‍රමය තමයි හඳුන් කූරු පෙට්ටි තොග වශයෙන් මිලදී අරගෙන හඳුන් කූරු පෙට්ටි තොග වශයෙන් මිලදී ගන්නවා කියලා කියන්නේ ඇත්තටම යාළුවනේ රුපියල් 20 හඳුන් කූරු පෙට්ටි 12 බණ්ඩල් එකක් අපි වෙළඳසැලේ අපි දකිනවා. බණ්ඩල් එකෙත් ගහලා තියෙනවා මිල ගණන් රුපියල් 240ක් කියලා. ඉතින් ඔයාලා විශ්වාස කරනවාද අපිට තොග මිල රුපියල් 120ක් වගේ මුදලකට ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙම අවශ්‍ය කරන අය ඉන්නවා නම්
මට කමෙන්ට් එකක් දාන්න. මේ සම්බන්ධව තව වැඩිදුර විස්තර බලා ගන්න පුළුවන් මගේ මේ වීඩියෝ channel එකේ හඳුන්කූරු පැකට් කිරීම කියලා ගොඩක් තියෙනවා මම වීඩියෝ කරලා. ඉතින් ඒ වගේත් ගොඩක් ආයතන සහ දුරකථන අංක මම ලබා දීලා තියෙනවා. මේවා මාර්ගයෙන්ුත් ඔයාට ඕන නම් මේ හඳුන්කූරු බිස්නස් එක පටන් ගන්න පුළුවන්. මේ සියලු දේට ඔයා එකඟ නැත්නම් ඔයාට පුළුවන් සමහර ආයතන තියෙනවා හඳුන්කූරු ලබා දෙනවා ඇසුරුම් සියල්ල ලබා දීලා ඔයාට ඇසුරුම් අවස්ථාවක් විදිහට සුළු මුදලකට ඔයාගෙන් හඳුන්කූරු ටික ඇසුරුම් කර ගැනීම පමණක් සිද්ධ කරනවා. ඉතින් මේ කියන ඕනෑම ආකාරයක සොයන් රැකියාවකට ඔයා එකඟ නම් මේවා ඇත්තටම නිවසට වෙලා ඉඳගෙන කුඩා දරුවෝ ඉන්න ගෘහණියෝ ඉන්නවා. එහෙම නැත්නම් රැකියාවක් කරලා ඒ කරන රැකියාවෙන් ලබන ආදායම මදි අය ඉන්නවා. එහෙමත් නැත්නම් නිවසට වෙලා නිකම්ම කාලය ගත කරන අය ඉන්නවා. මේ කියන ඕනෑම කෙනෙකුට මේ සොයන් රැකියාව කරගෙන යන්න පුළුවන්. මේ වගේ සොයන් රැකියා කීපයක්ම මගේ channel එකේ මම ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මේවා නරඹලා ඔයාට සුදුසු සොයන් රැකියාවක් ආරම්භ කරන ලෙස ඉල්ලා සිටිනවා. තවත් ඉදිරියේදී මට ලැබිලා තියෙනවා ඇසුරුම් අවස්ථා කීපයක් පිළිබඳව ලංකාවේ පිළිගත් ආයතන කීපකින් තොරතුරු. ඉතින් ඒ සම්බන්ධවත් මම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. තව එකකින් මට තොරතුරු ටිකක් ලැබෙන්න තියෙනවා. ඉතින් ඒ ගැන මම වීඩියෝ එක තව ඉදිරියේදී කරන්නම්. නැවත වතාවක් කියනවා channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියන්න. bell icon එක click කරලා all කියලා දාලා තිබ්බොත් ඔයාලට මම කරන හැම වීඩියෝ එකක්ම නරඹන්න පුළුවන්. කැමති එකක් ඔයා තෝරගෙන සොයන් රැකියාවක් විදිහට ආරම්භ කරන්න. ඉතින් අදට මම විස්තර ගොඩක් කතා කරා. මේ සම්බන්ධව තව මොනවා හරි දැනගන්න තොරතුරු තියෙනවා නම් ඔයා මේ මට කමෙන්ට් එකක් දාන්න. පහන්තිර සම්බන්ධව මෙන්න මේ දුරකථන අංකයට ඔයා WhatsApp පණිවිඩයක් තියන්න. නැවත වතාවක් මම කියන්නේ පහන්තිර සම්බන්ධව අවශ්‍ය කරන තොරතුරු ලබා ගැනීමට මම මේ කියන දුරකථන අංකයට ඇමතුම් ලබා ගන්න උත්සාහ කරන්න එපා. WhatsApp පණිවිඩයක් පමණක් තියන්න. WhatsApp පණිවිඩයක් තිබ්බහම ඔයාට WhatsApp message එකක් ලැබෙයි අවශ්‍ය කරන සියලු තොරතුරුත් එක්ක. දුරකථන අංකය තමයි 070 102 932 732. නැවත වතාවක් කියන්නම් 070 102 932 732. මේ කියන දුරකථන අංකයට ඔයා WhatsApp message එකක් දාන්න තොරතුරු ඉල්ලා. එතකොට ඔයාට තොරතුරු ටික අවශ්‍ය සියල්ල ලැබෙයි. ඊට පස්සේ මේ සොයන් රැකියාව ආරම්භ කරන්න. ඔයාට දියුණුවෙන් දියුණුවටමපත් වෙන්න කියලා මම ආශිර්වාද කරනවා. අදට වඩා හොඳ සමුද්දිමත් හෙට දවසක් උදා කරගන්න හැකි වේවායි කියලාත් මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් හෙට දිනේත් වීඩියෝ එකකින් මම ඔයාලා හමුවට එන තෙක් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා.